සියලුම දෙනාට සුබ දවසක්. ඔයගොල්ලෝ එකතුලා ඉන්නේ අසිරිමත් විශ්ව YouTube channel එකෙන් අරගෙන එන පළවෙනි mobile astrophotography වීඩියෝ එකත් එක්ක. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා මම මේ වෙලාවේ මගේ mobile phone එක දැන් මේ අහසට යොමු කරලා තියෙන්නේ tripod එකක් පාවිච්චි කරලා. ඉතින් ඔයගොල්ලෝ මතක තියාගන්න mobile astrophotography ඔයගොල්ලෝ කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ගාව tripod එකක් තියෙන්න ඕනේ. මොකද phone එක ඔගොල්ලෝ තියාගන්න ඕනේ tripod එකේ තියලා phone එක එක විදියකට තියාගන්න ඕනේ හොල්ලන්න නැතුව. අපිට tripod එකක් අවශ්‍ය වෙන්නේ ඒ නිසා. ඉතින් මම දැනට මගේ නිකන් auto mode එක තමයි මේ on කරගෙන ඉන්නේ. මේ වෙනකොට අපිට අහසේ තියෙන ආලෝකයෙන් වැඩිම තාරකාව දැක ගන්න පුළුවන් Sirius. මේ තරුවට යටින් තියෙන්නේ අල්ලපු ගෙදර ඇන්ටනා එක. ඉතින් මට වෙන තැනක් තිබුණේ නැහැ. ඒක නිසායි මම මෙතන විතරයි මට ඒරියා එකේ අහස පේන තැනකට තියෙන්නේ. ඉතින් අර ඇන්ටනා එක ගණන් ගන්න එපා. මම පොඩ්ඩක් කැමරා එක පොඩ්ඩක් අන්න රයිට්. හරි. දැන් ඇන්ටනා එක නැතිව ගියා. පේන්න නැතුව ගියා. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා හසේ තියෙන Sirius තරුව විතරයි. පේන්න තියෙන Sirius තරුව විතරයි. හැබැයි තවත් තරු මේ වෙනකොට මට හසේ දැක ගන්න පුළුවන්. ඒත් කැමරා එකේ auto mode එක නිසා අපිට පේන්නේ Sirius තාරකාව විතරයි. මොකද ඒ තාරකාවේ ආලෝකය වැඩි නිසා. මම දැනට නිකන් කිසිම change එකක් මොකුත් වෙනස් කරන්නේ නැතුව auto mode එක පාවිච්චි කරලා ෆොටෝ එකක් අරගෙන ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මම මෙතන තප්පර දාපු එක අයින් කරනවා. right. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන්නේ මම දැන් ගත්ත ෆොටෝ එක. කිසිම quality එකක් නැහැ. නිකන් තාරකාව වැදිලා තියෙනවා. කිසිම background එකේ කිසිම ලස්සනක් නැහැ. ඔයගොල්ලන්ට පේනවා ඇති. කිසිම quality එකක් නැති image එකක් කියලා ආවේ. හැබැයි මේ image එක මීට වඩා ලස්සනට අපිට අරගන්න පුළුවන්. ඒකට අපිට යන්න වෙනවා අපේ phone එකේ තියෙන manual mode එකට යන්න වෙනවා. එහෙනම් අපි මේ mode එකට ගිහිල්ලා ෆොටෝ එක ගන්න විදිය පියවරෙන් පියවරට බලමු. right. මුලින්ම කරන්න ඕනේ වගේ ෆෝන් එකේ තියෙන manual mode එක හොයාගන්න ඕනේ. දැන් මම use කරන්නේ Sony 1 Mark III mobile එකක්. ඉතින් මේකේ manual mode එක ඉන්නේ මෙන්න මේ විදියට. මෙතන මේ basic කියන බටන් එක press කරාට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතනින් manual mode එකට යන්න. ඒ වගේම මේකේ lenses තුනක් තියෙනවා. මම primary lens එක එහෙම නැත්නම් main sense එක තමයි මෙතනදී use කරන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතනින් තියෙනවා shutter speed එක අඩු වැඩි කරන්න. මේ shutter speed එකෙන් තමයි අතරම අපිට තරු ෆොටෝ ගන්නව නම් රාත්‍රී ආසේ ෆොටෝ ගන්නව නම් shutter speed එක තමයි අපිට ගොඩක්ම වැදගත් වෙන දේ වෙන්නේ. ඉතින් අපි shutter speed එක සාමාන්‍යයෙන් තප්පරයකට හෝ තප්පර 15කට එහෙම නැත්නම් තප්පර 30කට මේකෙදි ඇඩ් කරගන්න වෙනවා. ඒ කියන්නේ shutter එක ඇරලා තියෙනවා තප්පර 30ක කාලයක්. ඒක තමයි මේකේ අදහස වෙන්නේ. ඉතින් ඊළඟට ISO එක change කරගන්න මෙන්න මේ 200ත් 800ත් අතර මේක ආලෝකයේ අණුව ටිකක් ඔයා ෆොටෝ ගන්නකොට ඔයාට තේරෙයි මේක කොහොමද වෙනස් කරන්න කියලා. දැන් මේ වෙනකොට පොඩ්ඩක් මම දැන් කැමරා එක යොමු කරගෙන තියෙන්නේ බටහිර අහස පැත්තට. දැන් මේ වෙලාවේ චන්ද්‍රයා නැගෙනවා නැගෙනහිරෙන්. ඒක නිසා පොඩි ආලෝකයක් අහසේ තියෙනවා. ඒකයි මේ auto mode එකේ ඔයගලන්ට පොඩියට යම් ආලෝකයක් පේන්න තියෙන්නේ. right. මම දැන් මේ ෆොටෝ එක කැප්චර් කරලා පෙන්නන්න. ඊට කලින් තව පොඩි දේවල් ටිකක් කරන්න තියෙනවා. මුලින්ම මෙතන තියෙන image එක raw එකක්ද JPEG එකක්ද කියලා මම දෙකම එන විදිහට තමයි හදලා තියෙන්නේ. ඊළඟට මෙන්න මෙතනින් white balance එක change කරගන්න පුළුවන්. මම මෙතන white balance එක මෙන්න මේ option එක යොදලා තියෙනවා. ඊළඟට single auto focus මේ විදිහට දේවල් ටිකක් තියෙනවා. මම මේක auto focus විදිහට තමයි හදලා තියෙන්නේ. ඊළඟට ISO එක මං හැදුවා. ඊට පස්සේ වැදගත්ම දේ තමයි දැන් අපි ෆෝන් එක කොහේ හරි තැනක තියලා ෆොටෝ එක ගන්න නිසා ෆොටෝ එක ගන්න වෙලාවෙම අපේ අතින් කැමරා එක හෙල්ලෙන්න පුළුවන්. ඒක නිසා අපි මෙතනින් මේක ෂටර් එක ටයිම් එකක් දාලා හදා ගන්න ඕනේ. මම මෙතන තප්පර 10ක් දැන් ටයිම් එක දුන්නා. right. එහෙනම් මම දැන් ෆොටෝ එක අරගෙන ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේක ලැබෙන්නේ කියලා. right. ඔයගොල්ලන්ට පේනද දැන් පින්තූරේ ලබා ගන්න ගමන් තමයි ඉන්නේ. ඒ කියන්නේ ෂටර් එක තප්පර 30කට දැන් මේක ඕපන් වෙලා තියෙන්නේ. ඉතින් තාම ෆොටෝ එක ගන්නවා. අපි බලමු රිසල්ට් එක කොහොම වගේ එකක් එයිද කියලා. right. ඔයගලන්ට පේනවා දවල් වගේ image එකක් අපිට ලැබුණා කියලා. ඉතින් ඇත්තටම මම ටිකක් මෝඩ වැඩක් තමයි කරේ. shutter speed එක තප්පර 30කට දාලා
මොකද එහා පැත්තෙන් හඳේ ආලෝකයේ තියෙන නිසා මේ විදිහේ හෙන විශාල තරුත් එක්කම දවල් වගේ ඉමේජ් එකක් තමයි ලැබුණේ. මේ ඇත්තටම දැන් වෙලාව ගත්තොත් වෙලාව දැන් රාත්‍රී 10 වෙන්න ළඟයි. ඉතින් මේ වගේ ඉමේජ් එකක් මට ලැබුණේ මම ෂටර් ස්පීඩ් එක තප්පර 30කට දාපු නිසා ISO එක ගොඩක් වැඩි කරපු නිසා. හරි එහෙනම් අපි පොඩ්ඩක් රෑ විදියට ඉමේජ් එක අරගමු. මං ෂටර් ස්පීඩ් එක තප්පරයකට මාරු කරනවා. ISO එක මම ගොඩාක් මාරු කරනවා 200කට විතර. ෂටර් ස්පීඩ් එක තප්පරේ නැතුව අපි තප්පර 15ට වගේ තියමු. 15ට වගේ තියලා අපි නැවත ඉමේජ් එක අරගෙනමු. මං හිතුවා ඉමේජ් එක ගොඩක් හොඳ එකක් කියලා. ඔව්. ඔයගලන්ට පේනවා ඇති. මේ ඉමේජ් එක සම්පූර්ණයෙන්ම ක්ලියර් විදිහට අපිට ලැබිලා තියෙනවා. බලන්න ඔටෝ මෝඩ් එකෙන් ගහපු ඉමේජ් එක සහ මේ ඉමේජ් එක අතර තියෙන ලොකු වෙනස්කම. මෙතනින් අර කිව්වගේ ඇන්ටනා එක තියෙන එක ගණන් ගන්නකො ඔයගොල්ලෝ. රයිට්. මෙන්න මෙතන තියෙනවා සීරියස් තාරකාව. ඒ වගේම ඒකට උඩින් තවත් තරු කිහිපයක් බලා ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි එඩිට් එකට ගිහිල්ලා බලමු මේ පින්තූරය කොහොමද අපිට ඕන විදිහට හදාගන්නේ කියලා. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ මේ ගත්ත ඉමේජ් එක එඩිට් කරන විදිය. ඉතින් මේ තියෙන්නේ අර කලින් ගත්ත ඉමේජස් වල තියෙන JPEG footages ටික. මෙතන තියෙන්නේ JPG ෆයිල් එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති JPEG කියලා අපි ඉතින් මේක හඳුන්වන්නේ. මේක ඩබල් ක්ලික් කරොත් අපිට බලා ගන්න පුළුවන් JPG එහෙම නැත්නම් JPEG ෆයිල් එක. මේ තියෙන ඔටෝ මෝඩ් එකෙන් ගත්ත ෆොටෝ එකක්. ෆොටෝ එක මෙතන තියෙන ඇන්ටනා එක ඔයගොල්ලන්ට පේනවා ඇති. right. දැන් මේ DNG කියලා තියෙන්නේ raw files ටික. මම මෙතන අන්තිමටම ගත්ත ෆොටෝ එක. ඒ කියන්නේ මෙන්න මේ ෆොටෝ එක. මම මේක ඕපන් කරලා පෙන්නන්නම් එඩිට් කරන හැටි. මේක ඕපන් කරද්දී ඔයගොල්ලෝ Photoshop දාලා තියෙනවා නම් නිකම්ම ඔයාගේ Photoshop එක හරහා තමයි මේක ඕපන් වෙන්නේ. එහෙම නැති වුණොත් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන වෙනත් මොකක් හරි ෆොටෝ එඩිටිං software එකක් මාර්ගෙන් මම හිතන විදිහට මේක ඕපන් වේවි. right. දැන් අපිට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ආවා. මම මේක ටිකක් විශාල කරගන්නම්. ස්ක්‍රීන් එක මේක මැක්සිමයිස් කිරීමේ හැකියාවක් නැහැ. මේ වගේ සයිස් එක විශාල කරන්න විතරයි පුළුවන්. right. මෙතන ඕගොල්ලන්ට මෙන්න මේ වගේ ඔප්ෂන්ස් කිහිපයක් හම්බ වෙනවා. මේ ටික එහාට මෙහාට කරලා තමයි අපි මේ ඉමේජ් එක එඩිට් කරගන්නේ. මම මුලින්ම මෙතන ප්‍රොෆයිල් ටික ඕගොල්ලන්ට පෙන්නන්නම්. මෙතනින් කලර් තියෙනවා. මොනෝක්‍රෝම් තියෙනවා. මොනෝක්‍රෝම් දැම්මම කෙලින්ම මේක black and white බවට පත් වෙනවා. ඒක අවශ්‍ය නැති නිසා මම කලර් එකට ගිහිල්ලා මෙතන තියෙනවා දැන් අපිට තවත් preset වගේක් දීලා මෙතන තියෙනවා ash shot ඒ වගේම auto ඊළඟට අපිට පුළුවන් daylight වලට මාරු කරන්න cloudy shade මේ ආදී වශයෙන් මෙතන ගොඩාක් තියෙනවා options අපිට බලා ගන්න පුළුවන්. මම මෙතන ash shot එක තිබිච්ච විදිහටම තියලා මම කරන්නේ දැන් මගේ මේක දැන් ඔයගොල්ලන්ට එඩිට් කරන විදිය විතරක් මම පෙන්නන්නම්. මේකේ කලර්ස් වෙනස් කරන හැටි. ඊට පස්සේ ඔයගොල්ලන්ට try එකක් දාලා බලන්න පුළුවන් මේ image එක ඔයාට අවශ්‍ය විදිහට edit කරගන්න. right. මම මෙතන දේවල් ටිකක් වෙනස් කරලා පෙන්නන්නම්. මෙතන temperature එක මුලින්ම තියෙනවා. temperature එක අපිට ඕන නම් මේ විදිහට අඩු වැඩි කරන්න පුළුවන්. ඒතර කලර්ස් මේ විදිහට වෙනස් වෙන හැටි බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඊට පස්සේ tint එක තියෙනවා. tint එක මේ විදිහට අඩු වැඩි කරන්න පුළුවන්. මම මේව ටිකක් එහාට මෙහාට කරලා මට සැටිස් වෙන විදිහට මම මේක ටිකක් එඩිට් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. right. ඊළඟට exposure එක තියෙනවා. exposure එක මෙහෙම වැඩි කරොත් මේකේ ආලෝකය ගොඩාක් වැඩි වෙලා යනවා. ඒක අවශ්‍ය ප්‍රමාණයකට විතරක් දෙනවා නම් ගොඩක් හොඳයි. මම මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ contact එක තියෙනවා. sorry. ඊට පස්සේ contrast එක තියෙනවා. contrast එකෙන් පුළුවන් මේ විදිහට අඩු වැඩි කරගන්න ආලෝකය. ඊට පස්සේ highlights shadows blacks මේ ආදී වශයෙන් මේ හැම එකක්ම එකින් එක අපිට පුළුවන් දීලා බලන්න මොකද වෙන්නේ කියලා ඉමේජ් එකට. ඉතින් මේ විදිහට මම මේවා වෙනස් කරලා අපි මේක අන්තිමට සේව් කරන්න ඕනේ.
මේ saturation නම් ඔයගොල්ලෝ change කරන්න එපා මොකද ඒකේ වෙන color එක up වෙන එක සහ අඩු මෙහෙම නැති කරන්නත් පුළුවන් color එක අඩු කරන්න පුළුවන් මම එක වෙනස් කරන්න එක බිඳුවට තියෙනවා ඉතින් මට ඕන විදිහට මම edit කරගත්ත image එකක් තියෙනවා දැන් මේ ටික ඔයා කැමති විදිහට ඔයාට මේව හදාගන්න පුළුවන් මටත් මේ edit කිරීමේ සම්බන්ධව ලොකු දැනුමක් නැහැ මේ ගැන ලොකු knowledge එකක් තියෙන කෙනෙක් ඉන්නවා නම් පහලින් comment එකක් දාන්න බය නැතුව comment එකක් දාන්න ඔයාගේ තියෙන හැකියාව තමයි ඔයා ඒ ලෝකෙට ඉදිරිපත් කරන්නේ ඉතින් මම මේක සේව් කරන විදිය ඔයගලන්ට පෙන්නන්නම් මෙතන පුළුවන් අපිට save image වලට යන්න එතෙන්ට ගිහිල්ලා අපිට පුළුවන් මේක file extension එක මෙතන කිහිපයක් තියෙනවා මෙතනින් jpg දෙන්න පුළුවන් මේ ආදි වශයෙන් කැමති එකක් ඔයාලට දීලා මේක save කරන්න පුළුවන් file name එකක් දීලා ඊට කලින් පොඩි දෙයක් පෙන්වන්න තියෙනවා මෙතන පොඩ්ඩක් zoom කරලා බැලුවොත් එහෙම අපිට තරු බලා ගන්න පුළුවන් විශාල ප්‍රමාණයක් ඔයගලන්ට පේන ඇති ගොඩක් තරු අපිට බලා ගන්න පුළුවන්. හැබැයි මේවා වෙනස් කරනකොට noise එක එහෙම වැඩි වෙන්න පුළුවන් පේන ඇති ඔයගලන්ට. ඒ ගැනත් ටිකක් කල්පනාවෙන් මේක edit කරනකොට පොඩ්ඩක් කරනවා නම් හොඳයි කියලා මම ඔයගලන්ට කියනවා. right. ඊළඟට දැන් මේ zoom එකේ ඉන්නේ. right. මේ වගේ මේක තමයි ගත්ත image එක. ඉතින් මේක දැන් ආයි මම ඔයගලන්ට save කරන විදිහ පෙන්නන්නම් save එකට ගිහිල්ලා මෙතන අපිට පුළුවන් file extension එක jpg මෙතන jpg දෙකක් තියෙනවා මම දන්නේ ඇයිද කියලා මෙහෙම jpg දෙකක් තියෙන්නේ ඒක දන්න කෙනෙක් ඉන්නවා නම් පහලින් comment කරන්න මම මොකද photo editing ගැන ලොකුට දන්නේ නැති හින්දා right ඊළඟට මෙතන අපිට පුළුවන් file name එකක් මේකට දෙන්න මම මේකට edit 1 කියලා දෙනවා දීලා අපිට පුළුවන් මෙතනින් location එක select කරන්න මේක කොහෙටද save වෙන්නේ කියලා මම මේකේ location එක විදියට videos folder එකට දානවා select right ඒක දීලා මම මේක දැන් save කරනවා save කළා මෙන්න මෙතනින් මේක done කරන්න එපා done කරොත් එහෙම ඔයාගේ මෙන්න මෙතන තියෙන ඔයා හදාගත්ත raw file එක වෙනස් වෙන්න පුළුවන් ඒක නිසා මෙතනින් cancel කරන්න දැන් මම යනවා මම save කරගත්ත තැනට මම save කරේ videos වලට මේ තියෙන්නේ මම හදාගත්ත image එක දැන් මේක අපිට මෙහෙම zoom කරලා බලන්න උනත් පුළුවන් මේ ආදී වශයෙන් අපිට පුළුවන් මේ විදිහේ ගත්ත ෆොටෝ එකක් edit කරගන්න මේ තියෙන ඇන්ටනා එක මේ විදිහට අපිට මේක edit කරගන්න පුළුවන් එහෙනම් හැමෝටම සුබ දවසක් පළවෙනි astrophotography වීඩියෝ එක හොඳයි නම් පහලින් comment එකක් දාන්න ඔයා යමක් ඉගෙන ගත්තා නම් අපිව subscribe කරන්න ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් bell icon එක click කරලා අපේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු එතෙක් ඔබට සුබ දවසක්